මේ තනියම කතා කරනවා නම් නෙමේ. මේ ඉන්නේ මගේ හොඳම කස්ටමර් කෙනෙක්. මං මගේ බිස්නස් එක පටන් ගත්ත දවසේ ඉඳන් මගේ බඩු ගන්න අක්කා කෙනෙක්. එයා දුර ඉන්නේ. ඉතින් එයාට ෂොප් එකට එන්න බැරි හින්දා එයා වීඩියෝ කෝල් අරන් තමයි ඕඩර්ස් එයා ගෙදරටම ගෙන්න ගන්නෙ. ඔයත් ෂොප් එකට එන්න දුර කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ වගේ අපිට කතා කරලා ඔයාගේ ඕඩර් එකත් ගෙදරටම ගෙන්න ගන්න cash on delivery, bank deposit කරලා හරි ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, ඔයා ටී-ෂර්ට් තුනකට වඩා ගන්නවා නම් ඔයාට ෆ්‍රී ඩෙලිවරි තමයි හම්බ වෙන්නේ. මෙතන පෙන්නන ටී-ෂර්ට් භාගෙට භාගයක්ම බැංකොක් ටී-ෂර්ට්. ඒවා නම් දැන් ගොඩාක් ඉවරයි. මගේ ෂොප් එකේ පොඩ්ඩක් ඇඳුම් ඉවරයි ළමයි. මං ආයෙ ස්ටොක් කරන්නේ ලබන සතියේ. ඒ වුණාට ඔයාට මගෙන් ප්‍රී ඕඩර් විදිහට මේ ඕඩර්ස් ගන්න පුළුවන්. ඒවා විතරක් නෙවෙයි, ඉස්සරහට ලස්සනම ලස්සන ටී-ෂර්ට් මං ගේන්න හිතන් ඉන්නවා. ඉතින් ඔයාට පුළුවන් මගේ අලුත් කලෙක්ෂන් එක කයින්ඩ් කලෙක්ෂන් එකෙන් ඇඳුම් ගන්න. ඔයා වී නෙක් ටී-ෂර්ට් හොයන කෙනෙක් නම් ඒ කලෙක්ෂන් එකේ වී නෙක් විදිහට තියෙනවා ටී-ෂර්ට්. ඔය ඉතින් ඔයාට ගන්න පුළුවන් මාරම ලස්සනයි. මං එහෙන් එහෙම එහෙම මෙතන උඩින් දාලා තියෙන්නේ ඒ කලෙක්ෂන් එකේ ටී-ෂර්ට්. මේ විදිහට කතා කරලා ඕඩර්ස් ගන්න පුළුවන්. මං මේ දාලා තියෙන WhatsApp number එකට කතා කරොත්. අමතක කරන්න එපා ටී-ෂර්ට් තුනකට වඩා ඔයා ගත්තොත් ඔයාට ෆ්‍රී ඩෙලිවරි තමයි හම්බ වෙන්නේ..